මල්ලි Redmi 15C එකේ ඩවුන් පේමන්ට් එක කීයද? සර් 14 වලට චුට්ටයි වැඩි. ආ හරි මල්ලි. හැලෝ. කවුරුත් නෑනේ. ආ මල්ලි මට දෙන්න Redmi 15C එක. ආ මෙන්න සර්. හැලෝ මචං කොහොමද? මොකෝ හෙලෝ ෆෝන් එක බ්‍රෝ. ගන්නවද? ඔව් බං ෆෝන් එක ගත්තා. කොහොම මං මෙතන රුපියල් 15,000ක් තිබ්බ ඒක නෑ නේ බං. මෙතන තිබ්බා? ඔව් තිබ්බා. මේ මල්ලි. මචං මට කෝල් එකක් අපිට දෙන්න. හරි. කෝල් එක අපිට දෙන්න. ඇයි මොකද සර්? මේ මෙතන මගේ සල්ලි එක තිබ්බ දැක්කද? නෑ සර්. වයිෆ් කෝල් එකක් ගත්තා බං. හ්ම්. ඒ කො බං මං මෙතන තියලා ගියේ 15C එක. මෙතන තියලා ගියේ. ඔව්නේ බං. ඉස්සෙල්ලා මගේ සල්ලි නැති වුණා. දැන් මේ ෆෝන් එක නැති වුණා. මොකද්ද බං මෙතන? මල්ලි. මේ මල්ලි මේ. ආ ඔව් සර් ඔව් කියන්න. මගේ සල්ලිත් නෑ. මගේ ෆෝන් එකත් නෑ. What is this nonsense මල්ලි? ඔව් බං. කෝල් එකක් ගන්න මැනේජර්ට. මං ගියාම වෙච්ච දේ. සර් සර් කලබල වෙන්න එපා. අපි CCTV එකෙන් බලමු. ඉන්න සර් ඉන්න. අපි බලමු. නෑ නෑ ඕනේ ඕනේ මං සල්ලි ගත්තා මං සල්ලි ගත්තා. මං ෆෝන් එක ගත්තේ. උඹ මගේ සල්ලි ගත්තේ? බං මං මගේ ෆෝන් එක උඹ ගත්තේ? ඒ වුණාට මගේ සල්ලි නේ තිබ්බේ. මගේ ෆෝන් එක උඹ ගත්තේ? ඒ වුණාට මගේ සල්ලි මෙතන තියලා තිබ්බේ.